ආයිබෝවන් හැමෝටම හැමදාම වගේ අදත් මගේ යාළුවෝ හැමදෙනාම ගොඩක් ආදරෙන් මගේ channel එකට පිළිගන්නවා. ළඟ එන වෙසක් පෝයට දන්සල් එහෙම නැති හින්දා ඔන්න මං අරගෙන ආවා. සරුවත් වගේම ඒ රසට chia seed දාලා හදන රසම රස ජූස් එකක් හදන්න තමයි යන්නේ. chia seed කියන්නේ හිතා ගන්න බැරි තරම් හොඳ ප්‍රතිඵලයක්, හොඳ පෝෂක ගුණයක් තියෙන ඇට වර්ගයක්. වීඩියෝ එක අතරතුර මම ඔයාලට කියන්නම් මේ chia seed දිනපතා අපි පාවිච්චි කරොත් අපේ ශරීරයට ලැබෙන ප්‍රතිඵල මොනවාද කියලා. රැඳී ඉන්න වීඩියෝ එකත් එක්ක බලමු මේ රසම රස ජූස් එක කොහොමද අපි හදන්නේ කියලා. මේ තියෙන්නේ chia seed. මෙන්න මේවට තමයි chia seed කියන්නේ. මම අරගෙන තියෙන chia seed එකේ white එක මම ඉස්සෙල්ලාම මේ ටික හොඳින් සෝද ගන්නවා. මම සෝදගෙන අරගෙන ආවා. ඒ සෝදගත්තු chia seed ටික මේ විදිහට පොඩි බෝල් එකකට දාලා වතුර ටිකක් එකතු කරලා මම මේක විනාඩි 10ක් 15ක් විතර තියා තියෙනවා. ඊට පස්සේ අපේ කසකසා ඇට වගේම මේ chia seed එකත් හොඳට ජෙලි එකක් වගේ දෙගුණ වෙලා තියෙනවා. මේ chia seed එක මෙන්න මේ විදිහට වතුරත් එක්ක විතරක් දිනපතා පාවිච්චි කරන්න පුළුවන් නම් අපි හරියට මල්ටි විටමින් එකක් ගන්නවා වගේ ප්‍රතිඵල අපිට ලබා ගන්න පුළුවන්. මම මගේ ජූස් එකට ඇපල් ගෙඩියකුත් පාවිච්චි කරනවා. ඒක මේ විදිහට මම ස්කින් එක ඉවත් කර ගන්නවා. ඊට පස්සේ මම ඇපල් ගෙඩිය මෙන්න මේ වගේ කපා ගන්නවා. මෙන්න මේ විදිහට හීනි පෙති වලට කපා ගන්නවා. ඊට පස්සේ ඒ පෙති කීපයක් මෙන්න මේ විදිහට අරගෙන තීරු වලට කපලා චූටි චූටි කොටු වලට කපා ගන්නවා. මෙන්න මේ විදිහට පොඩියට කපා ගන්න. මෙන්න මේ සයිස් එකට වගේ මම කපා ගන්නවා ඔක්කොම ටික. මේ බෝල් එකට ඔක්කොම ටික කපලා දා ගන්නවා. මේ තියෙන්නේ අපේ chia seed ටික වතුරට දාලා හදාගත්තට පස්සේ මේ තියෙන ජෙලි එක වගේ ලස්සනට හැදිලා. ඒත් එක්ක මේ තියෙන හීනියට කපාගත්තු ඇපල් ටික. මම මගේ ජූස් එකට සන්කුයික් තමයි අද පාවිච්චි කරන්නේ. ඔයාලට සන්කුයික් නැත්නම් මෙතෙන්ට දෙහි, ඔරෙන්ජ් ඒ වගේ දෙයක් පාවිච්චි කරන්න පුළුවන්. මම මේකට තමයි ජූස් එක හදන්න යන්නේ. ඉස්සෙල්ලාම වතුර එකතු කර ගන්නවා. මම මේ වීදුරුවෙන් වතුර කෝප්ප 3ක් එකතු කර ගන්නවා. මේ chia seed අපිට ලැබෙන්නේ සැල්වියා කියන ශාකයෙන්. මේ ශාකය වැඩි වශයෙන් වගා කරන්නේ ඇමරිකාවේ සහ මෙක්සිකෝ කියන රටවල් වල. මම දැන් එකතු කරගත්තු වතුර එකට සන්කුයික් මේ විදිහට එකතු කර ගන්නවා. මේ chia seed වල phosphorus omega 3 and 6 ඒ වගේම zinc තියෙන නිසා දිනපතා පාවිච්චි කළොත් මෙන්න මේ වගේ health benefit අපිට ලබා ගන්න පුළුවන්. ඔයාගේ කොණ්ඩේ හැලෙන කෙනෙක් නම් මේ කොණ්ඩේ හැලීම වළක්වනවා. ඒ වගේම ඔයාගේ කොණ්ඩේ ශක්තිමත් කරනවා, ඉක්මනින්ම වැවෙනවා. ඒ වගේම සම වේලීම වළක්වනවා, සම රැලි වැටීම වළක්වනවා, සම පැහැපත් වෙනවා. ඒ වගේම ඔයාගේ නියපොතු කැඩිලා බිඳිලා යනවා නම් ඒකත් වළක්වනවා. ඒ වගේම ඔයා තරබාරු කෙනෙක් නම් ඔයාගේ බර අඩු කරගන්න ගොඩක් ප්‍රයෝජනවත් වෙනවා මේ chia seed. මං සන්කුයික් හැඳි 6ක් විතර එකතු කරගත්තා. දැන් අපි රස බලමු. සීනි ටිකක් මං එකතු කරගන්නවා. පැන් රස මදි නම් සීනි ටිකක් එකතු කරගන්න. සීනි එකතු කරලා හොඳින් කලවම් කරගන්නවා. ඊට පස්සේ රසය අනුව ලුණු එකතු කරගන්න. දැන් මේ ඔක්කොම හොඳින් කලවම් කරගන්න. සීනි ටික දිය වෙනකන් හොඳින් කලවම් කරගන්න. ඒ වගේම මේ chia seed අපිට පාවිච්චි කරන්න පුළුවන් ක්‍රම ගොඩක් තියෙනවා. දැන් මං අපි හදාගත්තු chia seed වලින් ටිකක් මේ විදිහට එකතු කරගන්නවා. මෙතන මං chia seed හැන්දයි අරගත්තේ. ඒකෙන් දැන් ගොඩක් වෙලා තියෙනවා. මම ඒකෙන් මේ විදිහට ටිකක් එකතු කරගත්තා. ඒත් එක්කම කපාගත්තු ඇපල් වලිනුත් මම මේ විදිහට අපේ ජූස් එකට එකතු කරගන්නවා.
ඇපල් කෑලිත් හැපෙනකොට අපේ ජූස් එකට අමුතුම රසයක් එකතු වෙනවා. ඊට පස්සේ මේ විදිහට ඔක්කොම හොඳින් කලවම් කරගන්නවා. අපේ උදේ ආහාරයට ගන්න ඕට්ස් එකට මේ chia seed ටිකක් එකතු කරගන්න පුළුවන්. ඒ වගේම සැලඩ් එකක් හදන වෙලාවට පොඩ්ඩක් එකතු කරගන්න පුළුවන්. සුප් එකක් හදන වෙලාවට මේන් ටිකක් එකතු කරගන්න පුළුවන්. ඒ වගේම ස්මූති කැඳ ඒ වගේ දේවල් වලට මේ වගේ chia seed ටිකක් එකතු කරලා ආහාරයට ගන්න පුළුවන් නම් අපිට හිතා ගන්න බැරි තරම් health benefit එකක් අපිට ලැබෙනවා. ඒ වගේම ලෙඩ රෝග ගත්තොතින් අපේ blood pressure normal කරනවා. සන්ධි වේදනා තියෙන කෙනෙක් නම් ඒක අඩු කරගන්න පුළුවන්. ඒ වගේම ආතරයිටිස් තත්ත්වය අඩු කරගන්න පුළුවන්. හෘද රෝග නැති කරගන්න පුළුවන්. ඒ වගේම ඇස්පෙනීම වැඩි දියුණු කරගන්න පුළුවන්. මේ වගේ chia seed ටිකක් අපේ ආහාරයට එකතු කරගන්න පුළුවන් නම්. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වේවි කියලා. නොදන්නා ගොඩක් දේවල් දැනගත්තා කියලා හිතෙනවා. වීඩියෝ එකට කැමති නම් වීඩියෝ එක යාළුවොත් එක්ක ෂෙයා කරන්න. ඒ වගේම ඔයාගේ වටිනා කමෙන්ට් එකකුත් මට දාන්න අමතක කරන්න එපා. ඒ වගේම චූටි මතක් කිරීමක් කරනවා. ඔයා තාමත් මගේ channel එකට අලුත් කෙනෙක් නම් විතරක් channel එකට subscribe වෙන්න. ඒ වගේම bell icon එකත් click කරලාම තියාගන්න. මේ වගේ වටිනා වීඩියෝ එකක් ආවම ඔයාගේ ළඟටම ගෙන්න ගන්න. එහෙනම් ඔයාලත් මේ වගේ රසම රස ජූස් එකක් හදලා පොඩි අයත් එක්ක එන්ජොයි කරන්න. ඉක්මනින්ම තවත් අලුත් වීඩියෝ එකක් අරන් එන බලාපොරොත්තු වෙමින් එහෙනම් මම ගිහිල්ලා එන්නම්. හැමදෙනාම පරිස්සමෙන් ඉන්න. හැමදෙනාටම තෙරුවන් සරණ ප්‍රාර්ථනා කරන මම නිලු.